ஐபோன் அனுப்பியத கதாகரமும் உண்மை அது கதாகரன்னாவே அத்தீதேசா வர்த்தமான திக்கமும் சம்பந்தம் கதாவாக முகதமி வர்த்தமானே எக்தரா சித்துவிமக் நிசா அத்தீதேட்டு அன்ன சித்தவுனா ஏ கேந்தமாக கியன்னாவே மீ அப்பி சில அத்தீத சித்துவிமகன கதாகரமும் அப்பியம் திதாஸ் ஹத்த டிசம்பர் மாசிட்டு திதாசத்த டிசம்பர் உலகமாய் டிசம்பர் மாசி தவசக டிசம்பர் மாசி அக தவசக மாத்தர் நில்வலாகங்கஹரஹா தியன மகாநாம பாலம அஹதல விவருத்த கிரிமி தவச ஏதுவன் இது மேக விவருத்த கரண்ண கியா மஹிந்த ராஜபக்ச ஆண்டு காலே மஹிந்த ராஜபக்ச மகத்தியதமாய் மீக விவருத்த கரே மீ உத்சவீட கியா பூபிரி சக்ய மீ அத்தர் மமி சில்வ மகத்தியத் சிட்டியா இது மீ பாலம் விவருத்த கரல பட்டங்கத்தா ஜனாமு ஜனாமு இது மஹிந்த ராஜபக்ஷ மகத்தியா கதா கர இம்பஸ்ஸே மனசில்ல மகத்தியக்கு அவஸ்தாவாவா அவஸ்தாவ ஆவட் பஸ்ஸே மனசில்ல மகத்தியத் பட்டங்கத்த ஹுகே கதா ஹுகே கதா புராவட் முத்திபுனே மங்கல சமர வீர உபஹாசிர அப்பஹாசேட்டு லக்கர்மின் அர எத்தனை ஹிட்டி பிரிசட்டு மீ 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 ரெஸ்ஸின் சபாகம் பாக்சிக்கு பொடி கோங்காதல் எக துன்னோகே கதாவாக தமாய் மியா கரு இதிங் மே கதாவதுல இதிங் அர பாக்சிக்கு உத்தாமைட்டு பத்தேலா பிரமோதேர் பத்தேலா உத்தேஜின்ட்டு பத்தேலா ஊக்கியான்னு அப்படி அண்ணன் யோகே கதாந்துட்டு கோய் கிரவுண்டுக்கு புறா மே விழாவை திபுனா இதிங் மீ ரெஸ்ஸிம் அவசம் குணா அவசம் இல்லா சீலும் தின குளமட்டாவ குளமட்டாவ இல்லா හිටියා හැබැයි කොළඹටාවට මේ සිද්ධිය පස්සේ තමයි හිටියේ මොන්සිල්ල මහත්තයා මොන්සිල්ල මහත්තයා බැලෝ රාත්‍රී පෝත්‍රි ප්‍රකාශයේ පෝත්‍රි ප්‍රකාශයේ ඔහුගේ කතාවේ ටිකක් හෝ ප්‍රචාරය කරා විද නමුත් ඔහුගේ කතාවට තැනක් දීලා තිබුණේ නැහැ ජාතික රූපවාහිනිය ඔහුගේ කතාව පොඩ්ඩක්වත් මේ ප්‍රවෘත්ති විකාශන තුළ ඔහුගේ කතාව එක බිංදු මාත්‍රයක්වත් அடங்க முன்னேன் இதுமேட்டு ஒரு தரகியா இல்லாம் அண்ண ஏகிந்த மூ இது பசிந்த கடா பண்ண ஜாதக ரூபாயிட்டு ஜாதக ரூபாயின் கடா பண்ணல பிரோத்தி அத்தியக்ஷக சமத்தியக்ஷக சிறு தின ஹம்பில கதா கல்ல ஒன்று கேட்கல ஜெனிக்கிற அவஸ்தாவிதி மீ ரூப சாஸ்தாவி சேவக சமிதி இருக்க யூனியன் எக்கத்துவேல மனசில் ரந்தவா தபாகத்தா ඒ අවස්ථාවේ දන්නයි දන්නවා ජාතික රූපහිනි හිටි ගෑනු උදවිය කොහොමද මොහොන්සිල මහත්තයා සැලපුවේ මොහොන්සිල මහත්තයා අමතක නොවන පාඩමක ජාතික රූපහිනි සේවක වෙස එදා ඉගැන්නුවා මොකද හැමෝන්ටම චණ්ඩි පාඩ දා ඔය වගේ පාඩ දා හිටි කෙනෙක් තමයි මොහොන්සිල මහත්තයා කියලා කියන්නේ ඉතින් ඒක තමයි අතීත සිදුවීම දැන් අපි යමු මේක බැඳුණු වර්තමාන සිදුවීමට ඔබ දන්නවා ජූලි නම විනිදා දෙදෙනෙක් දෙදෙනා ගැන කියනවා නම් ධනිස් අලි සහ කැලුම් අමරසිංහ කියන දෙදෙනා රූපය සංස්ථාවේ සේවකයන් විසින් ඇතුළට කැඳවාගෙන ගිය සාකච්ඡාවක් සඳහා ඒ කැඳවාගෙන ගිහිල්ලා ඔවුන් එක සාකච්ඡා කරලා ඔවුන්ගේ ලයිව් සාකච්ඡාවක් ටෙලිකාස්ට් කරලා සියල්ල කරලා ඔක්කොම කරලා ඉවරලා තමයි ඔවුන් ටෙලිකාස්ට් එක නැවැත්තුවා ජාතික රූපවාහිනි සේවයේ ටෙලිකාස්ටින් එක ප්‍රචාරකයන් කටයුතු සියල්ල නැවැත්තුවා ඉතින් මේ සිද්ධිය තියෙන්නේ අර ධනිස් අලි සහ කෙළුම් අමරසිංහ කියන දෙදෙනා කවදාකවත් මේ රූප සංස්ථාවට බලහත්කාරයෙන් ඇතුළුුනේ නැහැ ඒක තමයි ඇත්ත කතාව එහෙම දෙයක් සිද්ධුන්නේ නැහැ රූපස්ථාවේ සේවක කැමැත්ත පිට තමයි ඔවුන් රූපස්ථාවට ගියේ ගිහිලා ලයිව් වැඩසටහනක් හිට ඒලා ප්‍රචාරය වුණා
ඉතින් බලහත්කාරය තුලනම් කොහොමද එහෙම ලයිව් වැඩසටහනක් ප්‍රචාර වෙන්නේ එහෙම අවස්ථාවක් දෙනවද එහෙම වෙන්නේ නැහැ එතකොට සමාජය තුල කතා දැන් මර්වින් සිල්ලා යන්නේ මේ දනිස් අලිසහ කැලුම් අමරසිංහ යන දෙදෙනා යන්නේ එකම දැනට ජාතික රූපවාහිනී සංස්ථාවට එතකොට මොයින් සිල්ලා ගිය අවස්ථාවේදී කවුරු ඇතුළු වුණත් බලහත්කාරයෙන් රාජ්‍ය දේපලකට එක නීති විරෝධී කියාවක් ඒ ස්ථානයේදීම අත්තරංගුවට ගැනීමට හැකි නීති ප්‍රතිපාදන උතරන් තියෙනවා. ඒකට අවශ්‍ය සියලුම ඕන වර්ගයක සාක්ෂි මේ සිදුවීම තුළ තියෙනවා ජාතික රූපවාහිනියට. කියන්නේ මෙයා කැමැත්තෙන් ගියාද කඩාගෙන පෙන්නද බලහත්කාරයෙන් තුනද කියන එකට සියලු සාක්ෂි තියෙනවා. ඒ තියෙද්දි මෝ අත්තරංගුවට ගන්න අවුරුදු 15ක් ගියයි. එමන කඳුළු ගන්න තිබුණ නිදා ගන්න තිබුණ අත්තරංගුවට. ඉන් පස්සේ මාධ්‍ය ආයතන ගණනාවකට පැනලා මාධ්‍ය වේදින්ට ගහලා මාධ්‍ය වේදින් බය කළා තර්ජනය කළා බස් වලින් බස්සලා අර රාජ්‍යල දරින් ගස් බදලා වගේ කතන්දර රාශියකට මේ මොන්සිලා සම්බන්ධ වුණා. හැබැයි කිසිම එකට මහින්ද රාජපක්ෂ ආණ්ඩුව දනුවම් කරේ නැහැ. මේ දනුවම් කර නැත්තේ ඒ වෙනකොට මහින්ද රාජපක්ෂ ආණ්ඩුවේ සියලු දේවල් කරමින් සුවච කීකරු බලපිටිය වගේ තමයි මොයිමිසිල්ල හිටියේ. ඒතකොට මොයිමිසිල්ලට ඕන දෙයක් මොයිමිසිල්ල දැන හිටියා මට මම මොනව කරත් මට දඬුවම් කරන්නේ නැහැ කියන දැන ඉඳන් තමයි මොයිමිසිල්ල වැඩ කටයුතු කරේ ඒ බකවානුයි. ඒතකොට ඒක කොහොමද මේ දක්වාම කිසිම දඬුවමක් උට ලැබුණේ නැහැ දඬුවම් කවුරුත් දුන්නේ නැහැ. හැබැයි දැන් මේ අවුරුදු 15කට පස්සේ මේ දී පෙරේදා දඬුවම් දෙන්න මතක් කළා හීනෙන් බයලා ගිහිල්ලා මොයිමිසිල්ල අතන උඩ ගන්නවා. මොයිසිල්ලා අතන උගන්නේ සමාජ දොර තවත් එනවා එදා මොයිසිල්ලාගේ ජාතික රූපයන්ට ඔය දඬුවම් කරන්නේ නැහැ නේ ඌට දැන් එහෙනම් කොහොමද මේ දනිස් අලිට දඬුවම් කරන්නේ වගේ කතාවක් අන්න ඒකින්ද දනිස් අලිට සහ කැලුම් අමරසිංහට දඬුවම් කරනු පිණිස තමයි මේ මොයිසිල්ලව අත්තරංගුවට ගන්න. ඕක තමයි මේ අතීතය සහ වර්තමානය අතර සම්බන්ධය. වර්තමානයට දඬුවම් කිරීම සඳහා අතීතය ඇදලා ගන්නවා. වර්තමානයට දඬුවම් කිරීම සඳහා අතීතය සිද්ධයක් ඇදලා ගන්න අතීතය ඇද අරගෙන ඒ තුලින් වර්තමානයේ දඬුවම් කරන කලිසී කියලා මේ බලධාරීන් හිතන්නේ නැති අනිත් එක අපේ රටේ ඊටමත්ම ගෞරවය කීම කරගෙන ඉන්න තැනක් තමයි අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව නිලධාරීන් සහයි වැඩ කටයුතු කරන ආකාරයේ ආයතනයක් විදිහට රාජ්‍ය ආයතනයක් විදිහට ජාතික ආරක්ෂාවට ප්‍රබල මෙහෙයක් කරන ප්‍රබල වාලපෑම කරන ආයතනයක් විදිහට ඉතාමත්ම ගෞරවාන්විත ආයතනයක් තමයි අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව. ඉතින් මෙන්න මේ වගේ ඉතාමත්ම දුරදිග හිතන්නේ නැති මේ දේවල් වල මේ ආයතන සම්බන්ධයෙන් මේ ආයතන වල තියෙන ගෞරවයේ කීර්තියම මේ ආයතන වල තියෙන සමාජ මිනිස්සුන්ගේ තියෙන සාමාන්‍ය මිනිස්සුන්ගේ තියෙන ඒ බැඳීම සහ ගෞරවය නැති වෙන මෙන්න මේ වගේ වැඩ වලින්. මොකද පාලකු මේ විතන්නේ පාලකු සමාදාන කරන්නේ මේව කරන්න කියලා. ඒතකොට ඒ මිනිස්සුන්ක් කරන්නේ කරනවා. හැබැයි මේ ආයතන මේ වෙන ඉහළ නිලධාරීන්ට කියන්නේ කරන්න එපා මේ වැඩේ. ආයතනක් ඉදිරි තාමත්ම ගෞරවයක් හිමි කරගෙන තියෙන හොඳ ආයතනයක් ඔබ ආයතනය. ඒකින්ද මේ දේශපාලකයන්ගේ ඌමනා එපාකම් ඉතාමත්ම තේරුමක් නැති ඉරුවන කිහිලා. තේරුමක් නැති විදිහට ඉටු කරන්න කිහිලා. මොකද මර්වින් සිල්ලට දඬුවම් කරා දනිස් අලිට දඬුවම් කරා කෙළුම් අමරසිංහට දඬුවම් කරා ඒකේ ගැටලුවක් නැහැ. වරදක් තව තියෙන දඬුවම් කරන්න ඕන. හැබැයි දඬුවම් කරන ක්‍රමවේදයක් තියෙනවා. දනිස් අලිට කඩාගෙන පෙන්නේ කියන එක බොරු. මර්වින් සිල්ලා කඩාගෙන පෙන්නේ. ඒතකොට මර්වින් සිල්ලා 2007 මීට අවුරුදු 15කට ඉස්සෙල්ලා එහෙනම් දැන් දඬුවම් කරන්න මෙච්චර මේ අවුරුදු 15 තිස්සේ මොකද කරේ? එතකොට මේ නීතිය ක්‍රියාත්මක කරන්න මේ අවුරුදු 15 තිස්සේ මොකද කරේ? එකපාරටම හීනෙන් බය වෙලාගේ ගිහිල්ලා අත්තන උඩරන්නේ එහෙම යන්න එපා. එහෙම ගියාම හොඳටම පැහැදිලිව ඕන ගොනිකට තේරෙනවා. අර කලක් කිව්වේ ඕන ගොනිකට තේරෙනවා මේක මේ වගේ ක්‍රියාවක් කියලා. මේක ඉතාමත්ම නිෂ්පලදායි සහ වැඩක් නැති මේ ආයතන ගෞරවය විනාශ වන ආකාරය ක්‍රියාවක් කියලා ඕනම කෙනෙකුට තේරෙනවා. ඒකින්ද අතීතයේ ඉස්සරහට ගන්න එපා වර්තමානයට දඬුවම් කරනු පිණිස. ඒක තමයි මේ වීඩියෝ එකෙන් මට කියන්න ඕනෙලා තිබ්බේ.
කිව්වේ ඒ දඬුවම දඬුවම් කර යුතු අවස්ථාවේදීම දඬුවම් කරා නම් හොඳයි නැත්නම් මේ අර අවුරුදු 15 විතර ඉස්සෙල්ලා ප්‍රශ්නයක් ගෙනලා දැනට දාගෙන නිකම් බොරුවට නාගන්න එපා කියන ඉල්ලීම මේ ආයතන වලින් කරන්න කැමති මේක කරන්න එපා මේ රටේ ගෞරවය මේ උතුමාලගේ ගෞරවය මේ ආයතන වල ගෞරවය තමයි විනාශ වෙන්නේ මේ දෙන මේ ආයතන වල තියෙන ජනතා විශ්වාසය නැති කරගන්න එපා ඉතාමත් විශ්වාසනීය ආයතන ඉතින් මේ ආයතන වල තියෙන විශ්වාසය ගෞරවය නැති කරගන්න එපා ආයතන විදියට නිලධාරීන් විදියට විශාල තාමත්ම කැපවීම වැඩ කරන දක්ෂ නිලධාරීන් පිරිසක් ඉන්නවා මේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ ලංකාවේ අපට ආඩම්බරෙන් කියන්න පුළුවන් හැබැයි මේ වගේ වැඩ කරද්දී ඔවුන්ගේ තියෙන ගෞරවය සහ අපේ ඔවුන්ට තියෙන ගෞරවය මේ ආයතනට තියෙන ගෞරවය විනාශ වෙන බව නම් විනාශ වෙන එක නම් කාටවත් නවත්තන්න බෑ ඒ විනාශ වෙනවා කියන එක ඉතාමත්ම ඛේදනීය තත්වයක් ඒක ඉන්න මෙතනින් ඉදිරියටවත් වැඩකට කරද්දී ඉතාම හොඳින් හිතලා බලලා මේ ආයතන වලට මේ නිලධාරීන්ට කැරලා අගෞරව නොවන විදියට වැඩකට කරන්න කියන කාරණේ පිළිලීම මේ ආයතන වල ප්‍රධානීන්ගේ සහයතනට කරමින් රටේ පුරවැසියෙක් විදියට මම මේ කතන්දරින් සමුගන්නවා අපි තවත් දවසක හමු වෙමු බොහොම ස්තුතියි